බය නැතුව මේගොල්ලන්ගේ වාහනයක් මිලදී ගන්න පුළුවන් ඕන කෙනෙකුට. මෙහෙමයි, දැන් ඇත්තටම මගේ තිබ්බ වාහනේ වික්කා. විකුණලා මට අවශ්‍යතාවයක් තිබ්බා හොඳ වාහනයක් ගන්න. ඒ අතරේ තමා මේ ඕබන් කාර් සේල් එක අපි Facebook වල දැක්කා. WhatsApp වල අපිට මැසේජස් වගේකුත් ඇවිල්ලා තිබ්බා. ඊට පස්සේ මායි පුතයි ඒගොල්ලෝ එක්ක කතා කරලා බැලුවා. මම ගිහින් මුණත් ගැහුණා ඒගොල්ලන්ව. එතකොට ඒගොල්ලෝ අපිට ඒ අවස්ථාවේදී පෙන්නුවා තියෙන වාහනවල විස්තර එහෙම පෙන්නුවා. ඇත්තටම හොඳටම පැහැදිලි කරලා දුන්නා. ඉතින් මටයි අපේ පුතාටයි ඒ ගැන හොඳ පැහැදීමක් ඇති වුණා. ඊට පස්සේ අපි ඉතින් මේක වාහනයක් ගන්න වැඩ පිළිවෙලට ඒගොල්ලෝ එක්ක එළඹුණා. වැඩ පිළිවෙල පටන් ගත්තා. ඉතින් අර කිව්ව වෙලාවටම හරියටම මේ හොඳ සෑහීමකට පත් වෙන්න පුළුවන් තත්ත්වේ, ඒ කියන්නේ වෙසල් එකක් 2026 ප්‍රොඩක්ෂන් ඉයර් එකම තියෙනවා. අපි try කළේ 2025 එකක් වගේ ගන්න. ඒතර අපිට ඒ වෙනකොට ඇත්තටම සාධාරණ ගානකට මුදලකට 2026 එකම ලැබුණා. ඉතින් මට ඒ ගැන බය නැතුව ඒගොල්ලන්ගේ සේවය ගැන, සර්විස් එක ගැන, ඒ වගේම ඒගොල්ලෝ අපි දිගින් දිගට මොන දේ ඇහුවත් ඒගොල්ලෝ පැහැදිලි කිරීම කරන හොඳ පැහැදිලි කිරීම, ඒ වගේම අපිට ඩොකියුමන්ට්ස් ගන්න අවශ්‍ය වෙලාවෙදී ඒවලට ගයිඩ් කරනවා. ඔය අපි කියමු දේශීය ආදායම් එකෙන් ගන්න දේවල් තිබ්බා, ඒ වගේ තව ඩොකියුමන්ට්ස් යම් කිසි අවශ්‍ය ප්‍රමාණ දේවල් තිබ්බා, ඒ වලටත් නිතරම උපදෙස් දුන්නා. ඉතින් හොඳ සුහදශීලී සේවයක් ඒගොල්ලෝ ලබා දෙනවා. ඉතින් මම මේගොල්ලන්ගේ ආයතනය තව කෙනෙකුටත් බය නැතුව රෙකමන්ඩ් කරනවා. මේ බය නැතුව මේගොල්ලන්ගේ වාහනයක් මිලදී ගන්න පුළුවන් ඕන කෙනෙකුට..